සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අපි අද වීඩියෝ එකෙන් අරන් එන්නේ ඔයා ගාල්ල පැත්තේ ගිහිල්ලා හොඳම සුඛෝපභෝගී හොටෙල් හොයනවා නම් බලන්නම ඕන වීඩියෝ එකක්. අපි අද අරන් එන වීඩියෝ එක තමයි ගාල්ල ගිහිල්ලා නවතින්න පුළුවන් සුපිරිම ගණයේ හොටෙල් පහක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. අංක 5 සිලෝන් ඔලිව් ගෝල්ඩ්. ගාල්ල නගරේ ඉඳලා ගංගාරාම පාරේ කිලෝමීටර් 3ක් එනකොට ඔයාට මෙතනට එන්න පුළුවන්. මෙතන නතර වෙන ඔයාට ෆ්‍රී Wi-Fi, TV, මිනි බාර් එකක්, ස්පා එකක්, ගාඩන් එකක් වගේම අවුට්ඩෝර් පූල් එකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන ඉඳලා ගාලු කොටුවට කිලෝමීටර් 3ක දුරකුත් ජංගල් බීච් එක බලන්න යනවා නම් කිලෝමීටර් 4කුත් තියෙනවා. මේ හොටෙල් එකේ බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් පැකේජ් එක දෙන්නෙකුට ගන්නවා නම් එක නයිට් එකකට රුපියල් 40,000ක් වෙනවා. අංක 4 රැඩිසන් කලෙක්ෂන් රිසෝට්. ගාල්ල නගරේ ඉඳලා මේ ප්ලේස් එකට කිලෝමීටර් 8ක දුරක් තියෙනවා. මෙතනදී free Wi-Fi, TV, mini bar එකක්, ස්පා එකක්, බාර් එකක්, අවුට්ඩෝර් පූල් එකක් වගේම ලස්සන සී විව් එකකුත් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන්. ගාලු කොටුවට කිලෝමීටර් 8ක දුරකුත් ජංගල් බීච් එකට කිලෝමීටර් 5කුත් තියෙනවා. ඉතින් මේ හොටෙල් එකේ ඔයා දෙන්නෙකුට රූම් එකක් ගන්නවා නම් එක නයිට් එකකට රුපියල් 40,000ක් වෙනවා. අංක 3 දී ග්‍රෑන්ඩ් ගෝල්ඩ්. ගාල්ල රේල්වේ ස්ටේෂන් එකේ ඉඳලා පාක් රෝඩ් එකේ මීටර 400ක් එනකොට මේ තැනට එන්න පුළුවන්. මෙතනදී free Wi-Fi, TV, mini bar එකක්, ස්පා එකක්, බාර් එකක් වගේම අවුට්ඩෝර් පූල් එකකුත් මෙතනදී බලා ගන්න පුළුවන්. මෙතන ඉඳලා ගාලු කොටුවට පයින්ම යන්න පුළුවන්. ජංගල් බීච් එකට කිලෝමීටර් 6ක දුරක් තියෙනවා. ඔයා මේ හොටෙල් එක දෙන්නෙකුට බුක් කරනවා නම් බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් පැකේජ් එක රුපියල් 40,000ක් වෙනවා. අංක 2 මිදුෂා බංගලෝ. ගාල්ල නගරේ ඉඳලා ගොඩදූව පාරේ කිලෝමීටර් 8ක් එනකොට ඔයාට මෙතනට ළඟා වෙන්න පුළුවන්. ෆ්‍රී Wi-Fi, TV, bar එකක්, ලස්සන ගාඩන් ඒරියා එකක් වගේම අවුට්ඩෝර් පූල් එකකුත් මෙතන නතර වෙන ඔයාට බලා ගන්න පුළුවන්. ගාලු කොටුවට කිලෝමීටර් 8කුත් ජංගල් බීච් එකට කිලෝමීටර් 9ක දුරකුත් තියෙනවා. ඔයා මේ හොටෙල් එකේ බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් පැකේජ් එක දෙන්නෙකුට ගන්නවා නම් එක නයිට් එකකට රුපියල් 45,000ක් වෙනවා. අංක 1 Galle fort hotel. Galle railway station එකේ ඉඳලා කොටුව පැත්තට කිලෝමීටරයක් එනකොට මෙතනට එන්න පුළුවන්. ෆ්‍රී Wi-Fi, TV, bar එකක්, ලස්සන ගාඩන් ඒරියා එකක් වගේම අවුට්ඩෝර් පූල් එකකුත් මෙතනදි බලා ගන්න පුළුවන්. ඉතින් මේ හොටෙල් එක පිහිටලා තියෙන්නේ ගාල්ල කොටුව ඇතුලෙමයි. ජංගල් බීච් එකට කිලෝමීටර් 5ක දුරක් තියෙනවා. ඔයා මේ හොටෙල් එකේ බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් පැකේජ් එක දෙන්නෙකුට බුක් කරනවා නම් ආසන්න වශයෙන් රුපියල් 50,000ක් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාට ගාල්ල ගිහිල්ලා නවතින්න පුළුවන් හොඳම සුඛෝපභෝගී හොටෙල් පහක් ගැන අපි අරගෙන ආවා. අපි මේ වීඩියෝ එකෙන් ගෙනාවේ මේ හොටෙල් ගැන ඉතාම කෙටි විස්තරයක්. මේ වගේ තියෙන සියලුම පහසුකම් සහිතව සම්පූර්ණ විස්තර ඔයාලට අවශ්‍ය නම් වීඩියෝ එකේ තියෙන දුරකථන අංක හරහා ගන්න පුළුවන්. එහෙනම් අදට මේ වීඩියෝ එක අපි අවසන් කරනවා. මේ වගේ ලංකාවේ තියෙන මිල අඩුම සහ හොඳම හොටෙල් ගැන වීඩියෝ එකක් අරගෙන ආයෙත් හමු වෙන බලාපොරොත්තු වෙන්න අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ඔබට බෙහෙවින්ම ස්තුතියි.